Hello guys, මම අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ මේ ගානියර් බ්‍රෑන්ඩ් එකේ බ්‍රයිට් කම්ප්ලීට් රේන්ජ් එකට එකතු වුණ අලුත්ම ප්‍රොඩක්ට් එක ගැන. මේ තියෙන්නේ බ්‍රයිට් කම්ප්ලීට් රේන්ජ් එකේ එන සීරම් ක්ලෙන්සර් එක. ඉතින් ඔයාලා හැමෝම දන්නවා ක්ලෙන්සර් එකක් කියන්නේ අපේ ස්කින් කෙයාර් රූටීන් එකේ අපිට නැතුවම බැරි ප්‍රොඩක්ට් එකක් කියලා. ක්ලෙන්සර් එකකින් සාමාන්‍යයෙන් කරන්නේ අපේ ස්කින් එක ඩීප් ක්ලීන් කරන එක. දැන් අපි වැඩි විස්තර කතා කරන්න කලින් මුලින්ම මේ ප්‍රොඩක්ට් එක ගැන බලමු. ප්‍රොඩක්ට් එකේ මුලින්ම මෙන්න මේ වගේ ගානියර් කියලා බ්‍රෑන්ඩ් නේම් එක සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ මේ ප්‍රොඩක්ට් එකේ නම සඳහන් කරලා තියෙනවා බ්‍රයිට් කම්ප්ලීට් සීරම් ක්ලෙන්සර් කියලා. ඉතින් මේක සීරම් ක්ලෙන්සර් එකක් නේ. මේ ක්ලෙන්සර් එකෙන් අපේ ස්කින් එක හොඳින් ඩීප්ලි ක්ලීන් කරනවා. මොකද සීරම් එකක් සාමාන්‍යයෙන් අපේ ස්කින් එක මත ක්‍රියාකාරීත්වය වැඩි. ඉතින් මේ ප්‍රොඩක්ට් එකත් එන්නේ සීරම් බේස් එකක් විදිහට. මේ සීරම් ක්ලෙන්සර් එකෙන් අපේ ස්කින් එකට ලැබෙන රිසල්ට් එක වැඩි. මොකද මේක සීරම් බේස් එකක් විදිහට එන නිසා. ඉතින් ඊට පස්සේ මේකේ සඳහන් කරලා තියෙනවා ඩර්මටොලොජිකලි ටෙස්ටඩ් ප්‍රොඩක්ට් එකක් කියලා. ඒ වගේම තමයි මේක ඕල් ස්කින් ටයිප්ස් වලට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාට තියෙන නෝමල් ස්කින් එකක් නම්, ඩ්‍රයි ස්කින් එකක් නම්, ඔයිලි ස්කින් එකක් නම්, කොම්බිනේෂන් ස්කින් එකක් නම්, ඒ ඕනම මොන ටයිප් එකේ ස්කින් එකක් වුණත් ඔයාලට මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ සයිඩ් එකේ බාකෝඩ් සඳහන් කරලා තියෙනවා, QR code සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ ප්‍රොඩක්ට් එක ඔරිජිනල්ද කියලා බලා ගන්න පුළුවන් මේ කෝඩ්ස් ස්කෑන් කරලා බැලුවට පස්සේ. ඉතින් ඒ වගේම මේකේ මිලිලීටර් 100ක් අන්තර්ගත වෙනවා. ඉන්ග්‍රීඩියන්ට්ස් ලිස්ට් එක, මැනුෆැක්චර් ඩේට්, එක්ස්පයර් ඩේට් මේ හැම දෙයක්ම මේ සයිඩ් එකේ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ ප්‍රොඩක්ට් එකේ පැකේජින් එකත් මාරම ලස්සනයි. මේ ප්‍රොඩක්ට් එකේ ටෙක්ස්චර් එක ගැන බැලුවොත් මේක මෙන්න මේ විදිහේ හරිම ලික්විඩ් ටයිප් එකට තමයි එන්නේ. මේක මෙන්න මේ වගේ. මේ ප්‍රොඩක්ට් එකේ ටෙක්ස්චර් එක මෙන්න මේ විදිහට හරිම ලික්විඩ් ටයිප් එකට තමයි එන්නේ. ඉතින් මේ බේස් එක නිසා අපේ ස්කින් එකේ තියෙන කුණු දූවිලි, තෙල් ඒ දේවල් හොඳින් ක්ලීන් වෙනවා. ඒ වගේම විශේෂම දෙයක් තමයි මේ ක්ලෙන්සර් එකෙන් ස්කින් එක ක්ලීන් කරන පළවෙනි වතාවෙම ඔයාලට හොඳ වෙනසක් බලා ගන්න පුළුවන් වෙනවා කියලා මේ බොටල් එකේ සඳහන් කරලා තියෙනවා. මේ ක්ලෙන්සර් එකෙන් ස්කින් එක ක්ලීන් කළාට පස්සේ හරිම මැට් ෆිනිෂ් එකක් තමයි එන්නේ ස්කින් එකට. ඉතින් ඒකෙන්ම අපිට බලා ගන්න පුළුවන් ස්කින් එකේ තියෙන තෙල් කුණු දූවිලි හොඳින් මේ ප්‍රොඩක්ට් එකෙන් ඉවත් වෙනවා කියලා. ඉතින් ඔයාලගේ ස්කින් කෙයාර් රූටීන් එකේ ෆස්ට් ස්ටෙප් එක විදිහට මේ ක්ලෙන්සර් එකෙන් ස්කින් එක ක්ලීන් කරලා ඊට පස්සේ අපිට ෆේස් වොෂ් එක පාවිච්චි කරන්න පුළුවන් දෙවන ස්ටෙප් එක විදිහට. මේ විදිහට අපේ ස්කින් එක ක්ලීන් කරන එකෙන් ඔයාලට ලැබෙන ප්‍රතිඵල තමයි ස්කින් එක හොඳින් ක්ලීන් කරන එකෙන් බ්ලැක් හෙඩ්ස් ඇතිවීම අඩු වෙනවා. ඒ වගේම සන් ටෑන් අඩු වෙනවා. අපේ ස්කින් එක හිරු එළියට ගියාට පස්සේ අව පෑගැන්වෙනවා. ඉතින් ඒ දේවල් හොඳින්ම ඉවත් කරගන්න පුළුවන් මේ ක්ලෙන්සර් එකක් පාවිච්චි කිරීම මගින්. ඒ වගේම ස්කින් එකේ කුණු දූවිලි රැඳෙනකොට පිම්පල්ස් එහෙම එතකොට ස්කින් එකේ පෝසස් ඇතිවීම වැඩි වෙනවා. ඉතින් මේ විදිහට ක්ලීන් කරගන්න එකෙන් අපිට ඒ දේවල්තුත් අඩු කරගන්න පුළුවන් වෙනවා. මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරද්දී මං දැකපු ලොකුම බෙනිෆිට් එක තමයි මේ ප්‍රොඩක්ට් එකෙන් සතියක් වගේ ඇතුළත අපේ ස්කින් එක හොඳින් කලර් අප් වෙනවා. ඒ වගේම හොඳ ක්ලීන් ගතියක් ස්කින් එකේ පේන්න ගන්නවා. මේ ප්‍රොඩක්ට් එකෙන් ලැබෙන්නේ ස්කින් එකට හොඳ යෙලෝවිෂ් කලර් එකක්. ඉතින් මේකත් හොඳ බෙනිෆිට් එකක් අපිට ක්ලෙන්සර් එකකින් ලබා ගන්න පුළුවන් වෙන. මේ ප්‍රොඩක්ට් එකේ විටමින් C serum එක අන්තර්ගත වෙන නිසා අපිට කෙටි කාලයක් තුළ හොඳ රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන් වෙනවා. විටමින් C කියන්නේ අපේ ස්කින් එකේ කලර් එක වැඩි කරන්න පුළුවන් හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඉතින් ඔයත් ආසාවෙන් ඉන්නවා නම් ඔයාගේ ස්කින් කලර් එක වැඩි කරගන්න ගමන් ඔයාගේ ස්කින් එක ක්ලීන් කරගන්න මේ ප්‍රොඩක්ට් එක අනිවාර්යෙන්ම ඔයාට මැච් වෙනවා. මොකද මේ ප්‍රොඩක්ට් එකෙන් ඒ බෙනිෆිට් දෙකම ලැබෙන නිසා. මේ ප්‍රොඩක්ට් එකේ මිලිලීටර් 100ක් අන්තර්ගත වෙනවා. ප්‍රයිස් එක ගැන සඳහන් කළොත් මේක 2400ක් තමයි වෙන්නේ. ඉතින් මේක මිලිලීටර් 100ක් තියෙන නිසා ගොඩ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ ප්‍රොඩක්ට් එක made in Indonesia original product එක. ඔයාලට මේ ප්‍රොඩක්ට්ස් මිලදී ගන්න පුළුවන් මෙන්න මේ FB page එක හරහා වගේම මෙන්න මේ WhatsApp number එකට මැසේජ් එකක් දාලත් මේ ගානියර් බ්‍රෑන්ඩ් එකේ ප්‍රොඩක්ට්ස් රේන්ජ් එකම ඔයාලට මිලදී ගන්න පුළුවන් වෙනවා. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලත් මේ ප්‍රොඩක්ට් එක යූස් කරලා බලන්න, ගොඩක් හොඳ බෙනිෆිට්ස් ලබා ගන්න පුළුවන් වෙනවා මේ ප්‍රොඩක්ට් එකෙන්. එහෙනම් ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම බයි බයි..